හරි මේ ලෙසන් එක මේ though although even though කියන වචන තුන though although though even though කියන එක මේකේ අමුවට කෙරවලට එන්නේ මේ ඉංග්‍රීසියේ වචන කියන්නේ සිංහලෙන් එන්නේ අමු ලයින් එක හල්තයන්නෙන් වගේ ඉවර වෙන්නේ හල්තයන්නෙන් වැස්සොත් පාඩම් කරොත් එහෙම තමයි පොදුවේ අර පොත්වලගේ තියෙන්නේ පොත්වලගේ හැම එකම එක වගේ තියෙන්නේ සමානව තියෙනවා පාඩම් කරොත් පාස්සේ වැස්සොත් මීට් එක තියන්න බැරි වෙයි නැත්නම් තියයි වැස්සත් තියයි පාඩම් කරත් ෆේල් වුණා අන්න ඒ වගේ ඡන්දේ පෙරදුනත් මේ ජනාධිපති වුණා ඒ වගේ අයිඩියාස් දෙන්නේ කොහමද මිනිහා පෙරදුනොත් මේ ජනාධිපති බවට පත් වෙලත් මිනිහා ගියා රටේ යන්න නේ පලා ගියා escape from the country ශ්‍රී ලංකා අන්න ඒ වගේ අයිඩියාස් කොහොමද එහෙම දෙන්නේ අර මේ එතකොට එන්නේ අල්තයන් දිනුවත් ඔන්න අල්තයන් දිනුවත් පෙරදුනත් වැස්සත් පාඩම් කරත් අන්න ඒක එතකොට හල්තයන් එන්නේ හල්තයන්නේ හල්තයන් හල්ද මන්ද හරි මොකක් හරි අමු ලයින් එක යන්නේ right although even though කියන එක although though even though සමානයි හල්තයන් කියලා තමයි ගන්නෙ මේක මගේ ලයින් එකක් නෑනේ හල්තයන් මේ සමාන කිරීම අය මේකක්ව සමාන කරා මොකක් හරි ලබ්බකට බලමු although though even though ඔන්න ඉතල මේක දාන්න ඉස්සරින් අර සාමාන්‍ය ලයින් එක normal ලයින් එක ගහගෙන ඉන්න ඕනේ වැස්සා පාඩම් කරා ජනාධිපතිවට පත් වුණා ඡන්දේ පෙරදුනා අන්න ඒ වගේ ඊට පස්සේ මේ අල්තයන් සෙට් කරගන්න පුළුවන් ලේසියට හරි මෙන්න මෙහෙම එක්සැම්පල් ටිකක් කරලා එක්ස්පෑන්ඩ් කරමු එහෙමනේ යන්නේ ලයින් එක right it rained වැස්සා a lot ගොඩාක් වැස්සා හුඟක් කියන එක අමු ලයින් එක හුඟක් කියන එක මේක හුඟක් නැත්තම් ගොඩාක් අමු ලයින් එකක් නෑනේ අර it rained a lot ගොඩාක් වැස්සා නැත්නම් හුඟක් වැස්සා ඔන්න අනිත් එක she studied very hard මහන්සි වෙලා පාඩම් කරා ඇය නම් අර අමු ලයින් එකේ එයා කියන එකනේ එයා ඒකී යෝකී අරගෙන මම කියන්නේ අමතකම හරි she studied very hard මේක මේ හැම පොතකම තියෙනවා වගේ මට අහුවෙලා තියෙනවා පොත් කියවද්දි මේ although even though කියන ලෙසන් තියෙනවානේ notes මේ ස්ටඩි කේස් එක හැම එකටම දානවා මාර සීන් එකක එක ඉතින් මාමත් ඒක ඇරියේ නෑ මමත් ගත්තා ඉතින් රාහුල්නේ right she studied very hard අය studied පාඩම් කරා නැත්නම් මහන්සි වුණා අධ්‍යයනය කරා very hard ගොඩාක් මහන්සි වෙලා කියන එක තමයි very hard කියන්නේ හරි එයා ගොඩාක් මහන්සි වෙලා පාඩම් කරා අධ්‍යයන වැඩ කටයුතු කරා right තව they worked hard for the election campaign එකනේ ඒගොල්ලෝ ගොඩාක් මේ ආන්ති වුණානේ they worked hard for the election මැතිවරණය වෙනුවෙන් මේගොල්ලෝ ගොඩාක් මහන්සිලා වැඩ කරා they worked hardly නේ වැඩ කරා ඡන්දේ නැහැ ඒනවල ඡන්දේ තියන්නේ නැහැ මාර සීන් එකනේ මේ මෙතන මේ ද කිව්වට දී වෙන්නේ දී මේ e කියන්නේ මේ vowel letter එකක් නේ එතකොට vowel letter එකකට ඉස්සරහින් ද තියෙනවා හරිද ඉස්සරහින් ද තියෙනවා මේක ද නෙමෙයි දී කියලා කියන්නේ එවත් නිකන් අමුතු නේද දී ඉලෙක්ෂන් කියලා වෙන්නේ දී ඉලෙක්ෂන් අර දී ඉලෙක්ෂන් තමයි ඒක දී ඉලෙක්ෂන් ඡන්දේ තියන් වගේ නේද අම්මුවට කියන්නේ දීපම් වගේ තමයි දී ඉලෙක්ෂන්
මේ ඊ අකුර එතකොට vowel ඊ අයියෝ එහෙම සීන් එකක් යනවා. සුද්ධුන්ගේ සීන් එකද? මම දන්නේ නැහැ මම ඔය කියනවා ලයින් එක. කොහොම තමයි තියෙන්නේ කියලා කියනවා රයිට්. එහෙම තමයි. එහෙම තමයි. රයිට්. තව කමිෂනර් tried his best නේද? කමිෂනර් try කරා උත්සාහ කරා කමිෂනර්. මැතිවරණ කොමසාරිද? දන්නේ නැහැ. කවුද කියන්නේ? කමිෂනර් tried his best. his best ඔහුගේ උපරිමයෙන්ම කමිෂනර් tried his best. ඔහුගේ උපරිමයෙන්ම ඔහු try කරා කියලා කියන කොහොමද දන්නේ? his best ඔහුගේ උපරිමයෙන්ම පිරන් දන්නේ නැහැ කොහොම කරාද කියලා නේද? tried his best වෙන්නේ නැති maybe maybe එකනොත් එක කරන්න එතකොට ආවන වෙන්නේ නැති maybe commissioner tried his best සාකරා තව එකක් he lost the election he lost the election oh ඡන්දයෙන් පෙරදුනානේ he lost from the election oh ඡන්දයෙන් පෙරදුනා අනිත් එක he became as a president he became as a president he became as a president ජනාධිපතිවරයෙක් වශයෙන් පත් වුණා ඔහු ජනාධිපතිවරයා වශයෙන් පත් වුණා කියලා දෙනවා ඔන්න දැන් මේවට මේ although even though අන්නේ ලයින් එක දාගෙන යන්න ඕනේ මුලට දාගෙන යනවා මේක මුලට හරි although it rained a lot හුඟක් වැස්සා වුණත් ගොඩාක් වැස්සත් කියලා කියනවා ගොඩාක් වැස්සත් කියලා හදා ගන්න පුළුවන් right ගොඩාක් වැස්සත් මෙතන මේ grammar point එකක් තියෙනවා මේ although even though මුලට දැම්මොත් මෙන්න මේක මුලට දැම්මොත් ඊළඟ එන වාක්‍යය දෙනවනේ ඒක ලියන්න කලින් මෙන්න මෙතෙන්ද කමාවක් දානවලු හරිද එතෙන්ද කමාවක් දානවා කියලා මේ grammar point එකක් හදලා දෙනවා ඒගොල්ලෝ කවුද සුද්දෝ මම නෙමෙයි හැබැයි කතා කරද්දී ඉතින් කමාව බෑනේ මෙහෙම although it rained a lot කමා කියන්න බෑනේ කතා කරද්දී බෑ සීන් එක ලියද්දි දාන්න කියලා කියනවා මතක තියාගන්න මුලට භාවිතා කරොත් මේ කමාවක් භාවිතා කරන්න use the comma right although it rained a lot ගොඩාක් වැස්සත් හුඟක් වැස්සත් හුඟක් වැස්සත් කොහමද ඊළඟ එක පටන් ගන්නවා right right මෙතන although she studied very hard එයා ගොඩාක් මහන්සිලා පාඩම් කරා ගොඩාක් මහන්සිලා පාඩම් කෙරුවා ඒ වුණාට අන්න ඒ වගේනේ පාඩම් කරත් although they worked hard for the election ඒගොල්ලෝ මහන්සි වෙලා වැඩ කරා election campaign එකේ ඡන්දය වෙනුවෙන් කියලා කියනවා although මේ though ගන්න පුළුවන් though right we can take the word though also the same නේ එක වගේනේ isn't it right although commissioner tried his best commissioner පට්ට try එකක් දුන්නත් ඔහුට බැරි වුණා කියන එක තමයි එන්නේ he became as president එතන even though දාම අවසානයේ even though he became as a president ඔහු ජනාධිපති වරයා වශයෙන් පත් වුණා ඔන්න ඔහොම තමයි දැන් මේක හදා ගන්න ඕනේ ඊට පස්සේ ආ පැත්තට එනවා වාක්‍යය ඒ වාක්‍යය හදාගමු කොහොමද ඒක හදන්නේ right එකෙන් එක බලමු
Let's take one by one. Ikenga. Although it rained a lot, Gudak was certain. Can you remember there was a meeting, NPP, meeting එකක් තිබ්බා. මතකද? කොහෙද කියලා නම් මට මතක නැහැ. වැස්සා. වැස්සා. එතකොට leader of the NPP නායකයා අහනවා අර වැස්සේ ඔයාලට ඉන්න පුළුවන්ද කින්ද මන්ද නවත්තන්නද වගේ. එතකොට මේ ඒකට ගහන්න පුළුවන්. Although it rained a lot, he didn't he didn't stop his speech. ඔහුගේ කතාව නැවැත්තුවේ නැහැ. Although it rained a lot, ගොඩාක් වැස්සත්. He didn't stop his speech. ඔහුගේ කතාව නැවැත්තුවේ නැහැ. එයා කරගෙන ගියා. දිගටම කරගෙන ගියා. මතකද? Can you remember? where where the place is was කොහෙද මට නම් මතක නැහැ හරියටම. place එක මතක නැහැ. right. next one. අනිත් එක අපි ගමු දැන් මේක මුලටනේ දාලා තියෙන්නේ. එතකොට කමාවක් ඇවිල්ලානේ. කමාවක් නැති එකක් දාමු. මැදට දාමුකෝ මේ. although even though හරි මොකක් හරි. right. She failed exam. She failed the exam. examination කියන එක නේද? She failed the exam. විභාගේ fail වුණා. though hari, even though hari, although hari, anyone no use anyone no. She failed the exam though she studied very hard. මේක පොතේ හැම පොතකම වගේ මේ ස්ටඩීඩ් කේස් එකත් ඒක තියෙනවා. ස්ටඩීඩ් කේස් එකත් එක්ක තියෙනවා. එයා මාන්තේලා පාඩම් කරත් විභාගේ ෆේල් වුණා කියන එක. එතකොට මේ කමා නැහැ. මැදට ඉදි කමාවක් නැහැ කියලා ග්‍රැමර් පොයින්ට් එකක් තියෙනවා. මුලට දාදි තමයි ග්‍රැමර් පොයින්ට් එකක් තියෙන්නේ කියලා කියනවා. මුලට භාවිතා කරනවා නම් කමාවක් භාවිතා කරන්න. ඒක තමයි එක්සැම්පල් එකක් මම දුන්නේ. මේක අතර අදහස වෙනසක් නැහැ. අදහස අමුවට අර ලයින් එකම යන්නේ. ඒක අවසන් නෑ. මේකේ මෙහෙම යනවා. right. next one. what is the next one? right. although they worked hard for the election. මැතිවරණය වෙනුවෙන් මේගොල්ලෝ මහන්සි වෙලා වැඩ කළත් they couldn't hold the election. මැතිවරණය පවත්වන්න බැරි වුණා. මාර්තු 9 නේ තියෙන්න තිබ්බ නේද? මාර්තු 9 තියෙන්න තිබ්බ. එහෙනම් දැන් වෙනස් වෙලා දන්නේ නැහැ. වෙනස් වෙලා දන්නේ නැහැ. තිබ්බා නම් මෙහෙම වෙයි කියලා. අර වුඩ් එක එනවා ඔන්න එතකොට නේ. තිබ්බා නම් past එකේ unreal past එකක් තිබ්බා නම් සමහර විට කියලා නේ. The election they couldn't. right. although they worked hard for the election. මැතිවරණයට ඒගොල්ලෝ මෙච්චර මහන්සි වුණා. they couldn't hold the election. election එක තියන්න බැරි වුණා. right. තව එකක් ගමු. මෙහෙම. ඒ වගේම මේ තව එකක් තියෙනනේ. finance minister. අර මුදල් ඇමති නානේ. finance minister didn't allow the money. සල්ලි වෙන් කරේ නැහැ. finance minister සල්ලි වෙන් කරේ නැහැ. හරිද?
even though commissioner tried his best. Commissioner මාර try එකක් දුන්නානේ. Commissioner tried his best. මේ although commissioner tried his best. Finance minister මොකද කරේ? Finance minister didn't allow the money. සල්ලි දුන්නේ නැහැ මැතිවරණයට. for the election. දුන්නේ නැහැ. සල්ලි නැහැ කියලා සල්ලි දුන්නේ නැහැ. මෙයා මාර වංශයක් දැරුවා. ඒ වගේ නේද? right. තව එකක්. although he became the president. ඔහු ජනාධිපති බවට පත් වුණත් finally අවසානයේ he escaped from the country. සිංහල කියන්නේ දරකිනා. escaped from the country. රටින් escaped කියලා කියන පැනලා ගියා. රටෙන් පැනලා ගියා. අර බින්ගයක් දුමකට තිබ්බ කියලා නේද? ඒ ටනල් එකෙන් ගියා රිංගලා. Although he became the president, finally he escaped from the country. But he he became ඔහුපත් වුණා 8th president in Sri Lanka. අටවන ජනාධිපති බවට පත් වුණා. එයා lost his election එකෙන් පෙරදුනා නේ. election එකෙන් පෙරදුනා. although he lost his general election yes, finally he became the 8th president of Sri Lanka. අටවන president ජනාධිපති. ඈඩ් කරලා කියන්න එපා අටවන කියන එක. එතකොට පොඩ්ඩක් ජෝක් එකක් වගේ එනවා. right. ඔන්න although, even though කියන එකේ සමානයි හල්ත යන්නෙන් එන එක. අමුවටම ලයින් එක ඕක තමයි. භාවිතා කරලා good අවස්ථා එනවා අපිට. good chances එනවා මේක භාවිතා කරන්න සාමාන්‍ය කතා කරද්දී. ඉතින් ප්‍රැක්ටිස් කරන්න තමයි තියෙන්නේ. ඉස්ම යන්න ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මෙන්න එතකොට පුළුවන්. nothing. Right. Then bye for now.